ඔෆර් කියන ඉංග්‍රීසි වචනේ තේරුම මොකක්ද? යමක් ඉදිරිපත් කරනවා, එහෙම නැත්නම් යමක් ලබා දෙනවා, යමක් පිරිනමනවා කියන එක තමයි ඔෆර් කියන වචනේ තේරුම. How to offer something in English. ඉංග්‍රීසි භාෂාව පාවිච්චි කරලා කෙනෙක්ට යමක් ලබා දෙන්නේ කොහොමද? ඉතින් අද වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ අන්න ඒක ගැන. ඉතින් වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි, වීඩියෝ එක ටිකක් දිග වෙයි. ඒක නිසා ඉවර වෙනකම්ම මේක බලන්න. ඔයාට අවශ්‍යම කොටස් මාගේ අරෙන්න පුළුවන්. ඔයා මේක බාගෙට බැලුවොත් එහෙම. එහෙනම් අපි යමු වීඩියෝ එකට. offering foods මුලින්ම බලමු අපි කාට හරි ආහාර ලබා දෙනකොට කෑම එකක් දෙනකොට ආහාර පිරිනමනකොට ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ කියලා. Would you like to eat some fruits? ඔයා පළතුරු ටිකක් කන්න කැමතිද? Would you like to eat some fruits? Can I get you a drink? මං ඔයාට බොන්න මොනවා හරි ගේන්නද? මොකක් හරි බීම් එකක් ගේන්නද? Can I get you a drink? Do you want some salt? ඔයාට ලුණු ටිකක් ඕනේද? ඔයාගේ කෑම එකට ලුණු මදි නම් ඔයාට අහන්න පුළුවන් Do you want some salt? ඔයාට ලුණු ටිකක් ඕනේද? Do you fancy black tea or coffee? fancy කියන වචනේ තේරුම තමයි දෙකට ආසයි කැමති කියන එක. ඔයා කැමති black tea වලටද එහෙම නැත්නම් කෝපි වලටද? Do you fancy black tea or coffee? Who fancies having some more ice cream? having කියන්නේ මෙතන කෑම කනවට ice cream කනවට. කවුද කැමති තව ටිකක් ice cream කන්න? Who fancies having some more ice cream? Who wants the juice? කාටද පළතුරු යුෂ ඕනේ? Who wants the juice? Offering help. කාට හරි උදව්වක් ලබා දෙන්න අහන්නේ කොහොමද ඉංග්‍රීසි වලින්? අපි බලමු වාක්‍ය කිහිපයක්. Offering help. May I help you? ඔයාට සරලවම අහන්න පුළුවන් වාක්‍යය තමයි මං ඔයාට උදව්වක් කරන්නද? මං ඔයාට උදව්වක් කළාට කමක් නැද්ද? මගෙන් උදව්වක් ඕනේද? ඉතින් මේ වගේ තේරුමක් ගන්න පුළුවන් May I help you කියන වාක්‍යයෙන්. Can I get some food for you? You have been working for so long. මං ඔයාට කෑම ටිකක් ගේන්නද? ඔයා ගොඩාක් වෙලා ඉඳන් දැන් වැඩ කරනවානේ. Can I get you some food for you? You have been working for so long. Do you want me to give you a hand? මෙතන give you a hand කියන්නේ අත ලබා දෙනවා කියන එක නෙමෙයි. උදව්වක් ලබා දෙනවා කියන එක. ඔයාට ඕනේද මගෙන් උදව්වක්? එහෙම නැත්නම් ඔයා බලාපොරොත්තු වෙනවද මගෙන් උදව්වක්? Do you want me to give you a hand? Do you want me to give you a hand? ඔයාට ඕනේද මගෙන් උදව්වක්? Is there anything that I can help you with? මොනවා හරි දෙයක් තියනවද කියන එක තමයි is there anything that I can help you with? මට ඔයාට උදව්වක් කරන්න පුළුවන් මොනවා හරි දෙයක් තියනවද? නැත්නම් ඔයාට මොනවා හරි උදව්වක් මගෙන් ඕනේද කියන්න මට. Is there anything that I can help you with? I would love to help you do this. මම මේක කරන්න ඔයාට උදව් කරන ගැන ගොඩාක් සතුටු වෙනවා. සමහර උදව් තියෙනවා අපිත් කැමති ඒ උදව්ව කරන්න. හිතන්නකො මොකක් හරි ඩොනේට් කරනවා පිනට දෙනවා කියලා. ඉතින් ඒකට උදව් කරන්න ගොඩක් අය කැමතිනේ. ඒ වගේ තැනකදී ඔයාට කියන්න පුළුවන් I would love to help you do this. මම මේක ඔයාට කරන්න උදව් වෙන ගැන ගොඩක් සතුටු වෙනවා. Just ask me for any help anytime. මගෙන් ඕන වෙලාවක උදව්වක් ඉල්ලන්න. ඕන දෙයක් ඉල්ලන්න. Just ask me for any help. ඕන උදව්වක් anytime කියන්නේ ඕන වෙලාවක ඉල්ලන්න. What can I do for you right now? දැන් මට ඔයා වෙනුවෙන් මොනවද කරන්න පුළුවන්? මොකක්ද ඕන උදව්ව මේ වෙලාවේ? What can I do for you right now? I'm always ready to assist you. මම හැම වෙලාවෙම ඔයාට උදව් වෙන්න එහෙම නැත්නම් සහාය දක්වන්න සූදානම් ඉන්නේ. assist කියන්නේ සහාය දක්වනවට. I'm always ready to assist you කියන්නේ මං හැම වෙලාවම ඔයාට උදව් වෙන්න සූදානම්ෙන් ඉන්නේ. offering gift. තෑග්ගක් කාට හරි ලබා දෙනවට ඔයා මොනවද ඉංග්‍රීසි වලින් කියන්න ඕනේ? අපි දැන් බලමු. I would love to offer a new car for your achievement. හිතන්නකෝ ඔයා ආයතනයක වැඩ කරනවා. ඔයා ලොකු දෙයක් කරනවා ඒ ආයතනය වෙනුවෙන්. හිතන්නකෝ sales නැත්නම් විකුණුම් ඉතා විශාල ප්‍රමාණයකින් වැඩි කරලා දෙනවා. ඉතින් ආයතනයෙන් කියන්න පුළුවන් ඔයාට කාර් එකක් ලබා දෙනවා මේ ජයග්‍රහණය මේ ළඟා කර ගැනීම වෙනුවෙන් කියලා. I would love to offer a new car for your achievement. මම ඉතාම සතුටු වෙනවා ඔයාගේ ජයග්‍රහණය වෙනුවෙන් කාර් එකක් ලබා දීමට හැකියවීම ගැන. I want to buy this for you. Do you like it? මට ඔයා වෙනුවෙන් මේක මිලදී ගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට මේක අරන් දෙන්න ඕනේ. Do you like it?
ඔයා ඒකට කැමතිද? You did a great job. ඔයා කරපු වැඩේ නම් නියමයි. ඔයා හොඳටම ඒ වැඩේ කළා. I must offer a special gift. මම ඔයාට විශේෂ තෑග්ගක් ලබා දෙන්නම ඕනේ. I must offer a special gift. This is a small gift from me. මේක මගෙන් පුංචි තෑග්ගක්. I'll be glad if you accept this. මම ගොඩක් සතුටු වෙනවා ඔයා මේක බාර ගන්නවා නම්. I bought this for you. Hope you like it. මම මේක ගත්තේ මිලදී ගත්තේ ඔයා වෙනුවෙන්. මං හිතනවා ඔයා ඒකට කැමති වෙයි කියලා. Hope you like it. Offering jobs. රැකියාවක් ලබා දෙනකොට කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Offering jobs. Would you like to work with us as a manager of the company? ඔයා කැමතිද අපේ ආයතනයේ කළමනාකරුවා විදිහට වැඩ කරන්න? Would you like to work with us as a manager of the company? We are delighted to offer you the job you applied for. අපි හුඟක් සතුටු වෙනවා ඔයා අයදුම් කරපු රස්සාවම ඔයාට ලබා දෙන්න හැකියවීම ගැන. applied for කියලා කියනවා ජොබ් එකකට apply කරනවා නම් අන්නේ apply කරපු රස්සාව. ඉතින් ඒක ඔයාට ලබා දීම සම්බන්ධයෙන් ගොඩාක් සතුටු වෙනවා කියන තමයි delighted to offer කියලා කියන්නේ. We are delighted to offer you the job you applied for. I have an employment offer for you. මම ගාව තියෙනවා ඔයාට ලබා දෙන්න රැකියා අවස්ථාවක්. I have an employment offer for you. employment offer එකක් කියලා කියන්නේ රැකියා අවස්ථාවකට. I can offer you a part time position here. මට මෙතන පූර්ණ කාලීන රැකියාවක් ලබා දෙන්න බෑ. පොඩි වෙලාවකට විතර රැකියාවක් ලබා දෙන්න පුළුවන්. I can offer you a part time position here. අර්ධ කාලීන රැකියාවක් තමයි මට ඔයාලට ලබා දෙන්න පුළුවන්. We are pleased to offer you an internship. internship කියන එකේ සිංහල තේරුම තමයි සීමා වාසික පුහුණුව. ඔයගොල්ලෝ එහෙම මතක තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා විශ්වවිද්‍යාලේ යන කෙනෙක් නම් අවසාන අවුරුද්දේදී ඔයාට රැකියාව පුහුණුවක් ලබා ගන්න සිද්ධ වෙනවා. අන්න ඒක තමයි internship එකක් කියලා කියන්නේ. We are pleased to offer you an internship. අපි හුඟක් සතුටු වෙනවා ඔයාට internship එකක් ලබා දීම සම්බන්ධයෙන්. offering explanation. යමක් පැහැදිලි කරන්න ඕනේ නම් කාගෙන් හරි ඒකට අවසර ගන්න කොහොමද? අපි දැන් බලමු. May I explain the matter? මම කාරණය පැහැදිලි කරන්නද මට ඉඩ දෙනවද? May I explain the matter? I would like to explain why did it happen. මම කැමති පැහැදිලි කරන්න ඇයි ඒක සිද්ධ වුනේ කියලා. I would like to explain why did it happen. I wish to explain it. May I please? මම පැහැදිලි කරන්න කැමති. මම පැහැදිලි කරන්නද කරුණා කළා. I wish to explain it. May I please? If I get a chance to explain, I can make things clear for sure. මට අවස්ථාවක් දෙනවා නම් පැහැදිලි කරන්න මට පුළුවන් හැමදේම පැහැදිලි කරලා නිවැරදි කරලා දෙන්න. If I get a chance to explain, I can make things clear for sure. Can I explain the situation in more detail? More detail කියන්නේ තව දුරටත් තොරතුරු පැහැදිලි කරනවා කියන එක. මට පුළුවන් ද මේ අවස්ථාව තව දුරටත් පැහැදිලි කරලා දෙන්න. Can I explain the situation in more detail? Offering friendship. යාළුවෙක් එක්ක යාළුකමක් ගැන කතා කරනවා නම් මිත්‍රයෙක් වෙන්න අහනවා නම් ඔයා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Offering friendship යටතේ අපි ඒක කතා කරමු. Would you be my friend? ඔයා මගේ යාළුවා වෙනවද? හරිම ආදරණීය ඉල්ලීමක්. Would you be my friend? ඔයා මගේ යාළුවෙක් වෙනවද නැත්නම් යාළුවා වෙනවද? Let me be your friend. මට ඔයාගේ යාළුවෙක් වෙන්න අවසර දෙන්න, ඉඩ දෙන්න. Let me be your friend. I would love to be a friend beside you forever. මම කැමති ඔයාගේම යාළුවෙක් විදියට හැමදාම සදාකාලිකව ඉන්න. I would love to be a friend beside you forever. Life will be easier having you as a friend. ජීවිතය ගොඩාක් පහසු වෙයි ඔයා වගේ යාළුවෙක් ඉන්නවා නම්. Life will be easier having you as a friend. I would love to visit the museum with you. මම හුඟක් කැමති ඔයත් එක්ක කෞතුකාගාරයට යන්න එන්න. I would love to visit the museum with you. I can be with you here. No problem. මට පුළුවන් ඔයත් එක්ක මෙහෙ ඉන්න. කිසිම අවුලක් නැහැ.
You can take me with you there. ඔයාට පුළුවන් මාත් එක්ක එහෙට යන්න. නැත්නම් ඔයාට පුළුවන් මාව එහෙට එක්කන් යන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. You can take me with you there. I can join you by tomorrow. මම හෙට ඔයාත් එක්ක එකතු වෙනවා. I can join you by tomorrow. Let's have a trip to Europe together. අපි එකට යුරෝපේ සංචාරයක් යමු. Let's have a trip to Europe together. Hello friends, වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. next වීඩියෝ එකෙන් ඉක්මනින් හමු වෙමු.